ඇත්තටම ගොඩක්ම ලස්සනයි. ඉතින් මේක ගේමින් කරන හැටි තමයි වැඩියෙන්ම වැදගත් වෙන්නේ. ගොඩක් අය ආසයි RGB lights තියෙනවට. Gadget City වෙතින් අද අපි කතා කරන්න යන්නේ මෙන්න මේ HP H120 gaming headset එක ගැන. ඉතින් මේ headset එක ඔයාලට ගේමින් වලට විතරක් නෙමෙයි පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට මොකක් හරි ඔයාලා බිස්නස් එකක් කරනවා නම්, ඔයාලා ඔෆිස් එකක වැඩ කරනවා නම්, ඒ වගේ දෙයකට උනත් නැත්නම් ඔයාලා ස්ටුඩන්ට් කෙනෙක් නම් ඒ වගේ දෙයකට උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ headset එක ගැන අපි full description එකක් full review එකක් කරන්න පටන් ගමු. ඉතින් මුලින්ම අපිට බලා ගන්න පුළුවන් මේ box එකේ ඉස්සරහ සඳහන්ලා තියෙනවා volume control තියෙනවා, microphone එකක් තියෙනවා, ඒත් එක්කම stereo sound තියෙනවා කියලා මේකේ සඳහන් වෙලා තියෙනවා. ඒත් එක්කම මේ පැත්තට හැරෙවුවොත් system requirements වලට 3.5 mm audio jack එකක් අවශ්‍ය වෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා. ඒත් එක්කම compatibility එක PC laptop සහ 3.5 mm output එක තියෙන ඕනම ඩිවයිස් එකකට මේක සපෝට් වෙනවා කියලා තියෙනවා. ඒත් එක්කම මේක 32 ohms තියෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා. ඉතින් අපි ඊතුරු ස්පෙસિෆිකේෂන්ස් ටික මෙතන අපි ස්ක්‍රීන් එකේ පෙන්නන්නම්. ඊළඟට අපි මේ box එක unbox කරලා බලමු මේ headset එක කොයි වගේ ඩිසයින් එකක්ද තියෙන්නේ කියලා. අපිට බබල් රැප් එකත් එක්ක headset එක බදා ගන්න පුළුවන්. අපි box එක අරන් තියමු. ඒත් එක්කම මෙන්න මේ විදිහට product එකේ warranty card එකක් සඳහන් වෙලා තියෙනවා. ඒකත් අපි පැත්තකින් තියමු. මෙන්න මේ විදිහට ගොඩක් ලස්සන headset එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ලස්සන ඩිසයින් එකක් තියෙනවා. ඒත් එක්කම මෙතන මයික්‍රොෆෝන් එක බලා ගන්න පුළුවන්. මේ වයර් එක ගත්තොත් මේ වයර් එක fully braided cable එකක්. මේ ඔයාලට මේක අල්ලන්න පුළුවන් නම් ඔයාලට දැනෙන විදිහට අපිට පෙන්වන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒක පෙන්වන්න විදිහක් නෑ. ඒත් එක්කම මෙන්න මේ විදිහට ස්ටීරියෝ කේබල් එකක් තියෙනවා 3.5 mm USB port එකකුත් තියෙනවා මේකට පවර් දෙන්න. ඉතින් අපි මේක කනෙක්ට් කරලා බලමු මේකේ කොයි වගේ ලයිටින් සිස්ටම් එකක්ද තියෙන්නේ, කොයි වගේ ඩිසයින් එකක්ද තියෙන්නේ කියලා. හරි. දැන් අපිට මේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ port දෙකක් සහ USB එකක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ එකක් mic එකට, එකක් headphone එකට සහ මේක power එක දෙන්න තමයි මේක පාවිච්චි වෙන්නේ. ඉතින් අපි මේක ගහලා බලමු ලැප් එකට. audio jack එකත් ගෙහුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට හරිම ලස්සනට RGB lights පත්තු වෙනවා. ටිකක් වෙලා බලමු. මේකේ ජම්පාට අපහු දැන් බ්ලූ කලර් වුණා. දැන් ආයි ග්‍රීනිෂ් ලුක් එකක් එනවා. ආයෙත් දැන් රෙඩ් වුණා. ඔන්න ඔය විදිහට මේ බලා ගන්න පුළුවන්. අපි මේක ලයිට් උත් ඔෆ් කරලා බලාගමු. ඇත්තටම ගොඩක්ම ලස්සනයි. ඉතින් මේක ගේමින් කරන හැටි තමයි වැඩියෙන්ම වැදගත් වෙන්නේ. ගොඩක් අය ආසයි RGB lights තියෙනවට. ඉතින් මේ විදිහට ඔයාලට මේ headphone එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක මිලදී ගන්න ඕන නම් අපිට කතා කරන්න. අපි Gadget City Rajagiriya Jaya shopping complex එකේ අපි මේක product එකේ link එක product description එකේ දාලා තියෙනවා වීඩියෝ එකේ description එකේ. ඒත් එක්කම ඔයාලට ඇවිල්ලා මිලදී ගන්නත් පුළුවන්, බලලා මිලදී ගන්න පුළුවන්, අපිට කතා කරලා ඩිලිවර් කරගන්නත් පුළුවන්.